My dear smart learners, ඔයා මේ එකතු වෙලා ඉන්නේ Smart Learning Curves YouTube channel එකෙන් ගෙනෙන තවත් ඉංග්‍රීසි පාඩමක් එක්ක. අද පාඩම අතීත කාලය ගැන අතීතයේ යමක් ගැන ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? ඒ සඳහා පිළිතුරු දෙන්නේ කොහොමද කියන එක ගැන. අපි මේ ඉගෙන ගන්නේ yes no questions. ඒ කියන්නේ ඔව් නෑ කියලා පිළිතුරු දෙන්න පුළුවන් විදියට අහන ප්‍රශ්න. ඔයා පරක් වුණාද? ඔව් මම පරක් වුණා. නෑ මම පරක් වුණේ නෑ. මෙන්න මේ විදිහේ ප්‍රශ්න සහ පිළිතුරු ඉංග්‍රීසියෙන් අහන කියන විදිය ගැනයි අද අපි ඉගෙන ගන්නෙ. හැබැයි ඒ අතීත කාලයට සම්බන්ධ දේවල් ගැන. පාඩමට යන්න කලින් ස්මාර්ට් විදියට ඉගෙන ගන්නාස අපේ ස්මාර්ට් ලර්නර්ස් හැමෝම ස්මාර්ට් ලර්නින් කර්ව්ස් YouTube channel එක මෙන්න මේ විදිහට subscribe කරලා ඉන්නකෝ. හරි. අපි යමු අද පාඩමට. ඒක මිල අධිකද? ඒක මිල අධික වුණාද? අතීතයේ දෙයක් ගැන මේ අහන්නේ. මේ මෝටර් රථය මිල අධික වුණාද? එය මිල අධික යන්ත්‍රයක්ද? එය මිල අධික යන්ත්‍රයක් වුණාද කියලා මේ අහන්නේ. මම පරක් වුණාද? ඔයා අද උදේ කාර්යබහුල වුණාද? අපි බලමු මේ වගේ ප්‍රශ්නයක් ඉංග්‍රීසියෙන් අහන්නේ කොහොමද කියලා. මේ ප්‍රශ්නවල අදහස තේරුම් ගන්න මේ ප්‍රශ්න අහන්නේ අතීතයේ සිදු වුණ අතීතය සම්බන්ධ දෙයක් ගැන. හරි. එතකොට මේ ප්‍රශ්න අහන්නේ was plus subject එක plus adjective. adjective කියලා මම මෙතන ගත්තට ඔන්න nouns, prepositional phrases මේ සඳහා යොදාගෙන අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. අපි උදාහරණවල ඒවා කතා කරමු. මෙතන විශේෂත්වය මොකද්ද? was කියලා යොදාගන්නේ subject එක singular noun එකක් නම්. එය මිල අධික වුණාද? එය subject එක it. එතකොට ඒක singular noun එකක්. එහෙනම් මේ ප්‍රශ්නේ අහන්නේ was it expensive? Was it expensive? මේක තව ලේසි විදිහකට කියනවා නම් ඔයා දන්නවා අපි එය මිල අධික වුණා කියන සෙන්ටෙන්ස් එක හැදුව විදිහ. කොහොමද හැදුවේ? subject plus was plus adjective. It was expensive. එය මිල අධික වුණා. දැන් මේකේ ප්‍රශ්නය අහද්දී එය මිල අධික වුණාද කියලා අහනකොට අපි කරන්නේ මේ සෙන්ටෙන්ස් එකේ තියෙන was කියන helping verb එක සෙන්ටෙන්ස් එකේ ඉදිරියට ගන්නවා. එතකොට ඒක ප්‍රශ්නයක් බවට පරිවර්තනය වෙනවා. හරි. ඉතුරු සෙන්ටෙන්ස් එකේ ඉතුරු ටික ඒ පිළිවෙලටම තියෙනවා. එතකොට මේ was කියන එක ඉස්සරහට ගත්තාම was it expensive? ඒක ප්‍රශ්නයක් බවට පරිවර්තනය කරන්න පුළුවන්. මම පරක් වුණාද? Was I late? Was I late? හරි. අපි මේක මම මේ ප්‍රශ්නවලට පිළිතුරු දෙන විදිහත් ඉගෙන ගමු. Was it expensive? එය මිල අධික වුණාද? අපි සිංහලෙන් පිළිතුරු දෙනවා නම් ඔව් එය මිල අධික වුණා. එහෙම නැත්නම් නෑ එය මිල අධික වුණේ නෑ. Yes no questions. පිළිතුර එන්නේ ඔව්. එහෙම නැත්නම් නෑ කියලා. ඔව් හෝ නෑ කියන දෙකෙන් එකක් තමයි පිළිතුර දෙන්නේ. ඒකයි අපි මේවට yes no questions කියලා කියන්නේ. Was it expensive? Yes it was. කෙටි පිළිතුර. අපි සිංහලෙන් නම් ඔව් කියලා විතරයි කෙටි පිළිතුර දෙන්නේ. නමුත් සාමාන්‍යයෙන් ඉංග්‍රීසියෙන් නිකම්ම yes කියලා විතරක් පිළිතුරු දෙන්නේ නැහැ. Yes it was කියලා කියන්න ඕන. මේකට දීර්ඝ පිළිතුර දෙනවා නම් was it expensive? Yes it was expensive. ඔව් එය මිල අධික වුණා කියලා සම්පූර්ණ වාක්‍යම කියලා පිළිතුරු දෙන්න ඕන. It was expensive. It was expensive කියන වාක්‍ය හදන්න දන්නේ නැති අය ඉන්නවා නම් අපි කලින් කෙරුව was were භාවිතයෙන් sentence හදන හැටි කියලා
අපි වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලන්න. අදාළ ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයා ඒක බලලා ඉන්න. එතකොට මේ පාඩම ලේසි. හරි. ඊළඟට මේ ප්‍රශ්නයට නෑ කියලා පිළිතුරු දෙන විදිහ බලමු. Was it expensive? No, it wasn't. කෙටි පිළිතුර. No, it wasn't. දීර්ඝ පිළිතුර දෙනකොට No, it wasn't expensive. නෑ, මිලාදික නෑ. මිලාදික උනේ නෑ කියන එක. හොඳයි. සම්පූර්ණ වාක්‍යෙම කියලා පිළිතුරු දෙන්න ඕන දීර්ඝ පිළිතුරු දෙනවා නම්. ඔන්න දැන් මේ it wasn't expensive කියන sentence එක හදන්න දන්නේ නැති අය මේ පාඩම් බලනවා නම් past tense negative sentences කියලා කලින් අපි කිරුව පාඩමක් තියෙනවා. අන්න ඒක බලන්න. එතකොට ඔයාට මේ sentence එක හදන්න පුළුවන් වෙනවා. අදාළ link එක කලින් වගේම description box එකේ දාලා තියෙනවා. ගිහින් බලන්න. හරි. අපි දැන් උදාහරණ කිහිපයක් ඉක්මනින් බලමු. මම පරක් වුණාද? කොහොමද මේ ප්‍රශ්නේ හදන්නේ? Was I late? Was I late? පිළිතුර Yes, you were. දැන් ප්‍රශ්නය අහන්නේ was I late? මම පරක් වුණාද කියලානේ අහන්නේ. එතකොට පිළිතුර දෙද්දි ඔව් ඔයා පරක් වුණා කියලා කියනවා. මම පරක් වුණාද? ඔව් ඔයා පරක් වුණා. ඔයා කියලා උත්තර දෙන්න ඕන. එතකොට Yes, you were. ඔව් ඔයා පරක්කුයි කියලා උත්තර දෙන්නේ එහෙමයි. හරි. මේකේ දීර්ඝ පිළිතුර දෙනවා නම් Yes, you were late. Yes, you were late. ඔව් ඔයා පරක්කු වුණා. එතකොට මේකට නෑ කියලා පිළිතුර දෙනවා නම් No, you weren't. No, you weren't late. දීර්ඝ පිළිතුර දෙන්නේ මේ විදිහට. No, you weren't late. ඊළඟ උදාහරණයට යමු. ඒක මිල අධික යන්ත්‍රයක්ද? මිල අධික යන්ත්‍රයක් වුණාද කියලා අතීත කාලය ගැන අහන්නේ. හොඳයි. Was it an expensive machine? Was it an expensive machine? කෙටි පිළිතුර Yes, it was. Yes, it was an expensive machine. දීර්ඝ පිළිතුර දෙන්නේ විදිහට. මේ ප්‍රශ්නයට අපි no එහෙම නැත්නම් නැහැ කියලා පිළිතුරු දෙනවා නම් No, it wasn't. No, it wasn't කියලා පිළිතුරු දෙන්න ඕන. එතකොට අපි මේ නැහැ කියලා දෙන පිළිතුර දීර්ඝ පිළිතුරක් විදිහට දෙනවා නම් No, it wasn't an expensive machine. No, it wasn't an expensive machine. නෑ, ඒක මිලාදික යන්ත්‍රයක් උනේ නෑ. හරි. දැන් මෙන්න මේ උදාහරණය අකුරු ටිකක් කුඩාවට බෝඩ් එකේ දානවා. මොකද මේ පිළිතුරු හතරම yes කියන කෙටි පිළිතුර සහ දීර්ඝ පිළිතුර, no කියන කෙටි පිළිතුර සහ දීර්ඝ පිළිතුර හතරම එකම බෝඩ් එකේ එක ළඟ දානවා ඔයාලට. එතකොට පොඩ්ඩක් එක බලා ගන්න ලේසි වෙන්න. ඔව් හොඳ මිතුරෙක් වුණාද? අතීතය ගැන අහන්නේ. Was he a good friend? Was he a good friend? කෙටි පිළිතුර අපි yes කියලා දෙනවා නම් Yes, he was. දීර්ඝ පිළිතුර දෙද්දී Yes, he was a good friend. Yes, he was a good friend. කෙටි පිළිතුර දෙනකොට අපි නෑ කියලා කියද්දී No, he wasn't. No, he wasn't. No, he wasn't a good friend. නෑ, ඔහු හොඳ මිතුරෙක් උනේ නෑ. අපි යමු ඊළඟ උදාහරණයට. පූසා වත්තේ හිටියද? Was the cat in the garden? Was the cat in the garden? Yes, it was. Yes, it was in the garden. ඌ වත්තේ හිටියා. පූසා වත්තේ හිටියද කියලා අහුවාම අපි සාමාන්‍යයෙන් ඔව් ඌ වත්තේ හිටියා කියලානේ කියන්නේ. ඒක නිසා අපි it කියන එක මෙතෙන්දී යොදා ගන්නවා. හරි. එතකොට නෑ කියලා පිළිතුරු දෙනවා නම් No, it wasn't. දීර්ඝ පිළිතුර දෙනවා නම් No, it wasn't in the garden. නෑ ඌ වත්තේ හිටියේ නෑ. No, it wasn't in the garden. ඊළඟ උදාහරණය. ඇය ඊයේ කාර්යාලයේ හිටියද? Was she in the office yesterday? Was she in the office yesterday? Yes, she was.
Yes, she was in the office yesterday. නෑ කියලා පිළිතුර දෙනවා නම් No, she wasn't. No, she wasn't in the office yesterday. She wasn't in the office yesterday. දැන් අපි මෙතෙක් වෙලා බැලුවේ සිංගියුලර් නවුන් එකක් සම්බන්ධව ප්‍රශ්න හැදුව හැටිනේ. අපි දැන් බලමු ප්ලූරල් නවුන් එකක් සම්බන්ධයෙන් ප්ලූරල් නවුන් එකක් අරගෙන ප්‍රශ්නයක් කොහොමද අහන්නේ කියලා. මෙතනදී වෙන්නේ කලින් වගේමයි කලින් ප්‍රශ්න හැදුව විදිහමයි. හැබැයි helping verb එක was වෙනුවට were කියලා යොදා ගන්නවා. එච්චරයි වෙනස. structure එක pattern එක බැලුවොත් were subject එක adjective එකක් මම බෝඩ් එකේ දාන්නේ adjective එක කියලා විතරයි. නමුත් adjective එකක් එහෙම නැත්නම් noun එකක් prepositional phrase එකක් අරගෙන මේ ප්‍රශ්නය හදන්න පුළුවන්. හොඳද? අපි උදාහරණවල මේ තුන් ආකාරයෙන්ම උදාහරණ කතා කරනවා. හොඳයි. ඔයා අද උදේ කාර්යබහුල වුණාද? Were you busy this morning? Were you busy this morning? ඔයා අද උදේ කාර්යබහුල වුණා කියන sentence එක අපි හැදුවේ subject plus were plus adjective. මෙන්න මේ pattern එකට. එතකොට you were busy this morning. You ප්‍රශ්නය හදද්දී මේ were කියන helping verb එක ඉදිරියට ගන්න ඕන මේ sentence එකේ. එතකොට were you busy this morning? මේක ප්‍රශ්නය. ඔයා අද උදේ කාර්යබහුල වුණාද? එතකොට කෙටි පිළිතුර yes I was. දැන් you කියලානේ ප්‍රශ්නය අහන්නේ. එතකොට අපි උත්තරේ දෙන්න ඕන I කියලා. yes I was. ඔයා කාර්යබහුල වුණාද? ඔව් මම කාර්යබහුල වුණා. එහෙමනේ උත්තර දෙන්න ඕන. දීර්ඝ පිළිතුර yes I was busy this morning. yes I was busy this morning. එහෙම නැත්නම් no I wasn't. no I wasn't. no I wasn't busy this morning. නෑ මම අද උදේ කාර්යබහුල වුණේ නැහැ. අපි තව උදාහරණ කිහිපයක් ඉක්මනින් බලමු. ඒවා මිල අධික වුණාද? Were they expensive? Were they expensive? Yes, they were. Yes, they were expensive. ඔව් ඒවා මිල අධික වුණා. No, they weren't. No, they weren't expensive. නෑ ඒවා මිල අධික වුණේ නෑ. ඉතුරු උදාහරණ කිහිපය සිංහල තේරුම කියන්නේ නැතුව බලමුද? හරි බලමු. අපිට දැන් ඉංග්‍රීසි පුළුවන් නේද? හරි. Are you ready? Yes, we are ready. හරි. ඔන්න උදාහරණය. Were they expensive machines? කොහොමද උත්තර දෙන්නේ? Yes, they were. Yes, they were expensive machines. No, they weren't. No, they weren't expensive machines. ඊළඟ උදාහරණය. Were you good teachers? දැන් මෙතෙන්දී ප්‍රශ්නය අහන්නේ you කියලා. ඒ වගේම මෙතන were you good teachers plural noun එකකින් අහන්නේ teachers. එතකොට එහෙනම් අපි උත්තර දෙන්න ඕන I කියලා නෙවෙයි we කියලා. teachers plural noun එකක් ගැන අහන්නේ. එහෙනම් were you good teachers? Yes, we were. Yes, we were good teachers. No, we weren't. No, we weren't good teachers. ඊළඟ උදාහරණය. Were they in the garden? Yes, they were. Yes, they were in the garden. No, they weren't. No, they weren't in the garden. ඊළඟ උදාහරණය. Were Yes, I was. Were you on holiday කියලා ඇහුවේ? you නිසා were කියලා ඇහුවා. නමුත් උත්තර දෙන්න වෙන්නේ I කියලානේ. එතකොට was කියලා දෙන්න ඕන. Yes, I was.
Yes, I was on holiday. No, I wasn't. No, I wasn't on holiday. හරි. දැන් ඔයා පොඩි වැඩක් කරන්න ඕන. අපි මේ සිංහල තේරුම දුන්නේ නැති වාක්‍යවල සිංහල තේරුම අපිට කමෙන්ට් කරන්න බලන්න. ඔයා දන්න හැටියට කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් ඔයා අලුතෙන් ප්‍රශ්නයක් හදලා ඒක අපිට කමෙන්ට් කරන්න. මේ විදිහේ ප්‍රශ්නයක් අතීත කාලයේ ප්‍රශ්නයක් අහන්න ඕන. හරි. ඒ වගේම අපහැදිලි කරුණු, ගැටලු, යෝජනා වගේම චෝදනා සියල්ල වෙනුවෙන් ඔන්න කමෙන්ට්ස් විවෘතව තියෙනවා. ඔයා අපිට කමෙන්ට් කරන්න ඔයා කැමති දෙයක්. හරිද? මේ පාඩම හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් පාඩමකින් ලබන සතියේත් නැවත මුණ ගැසෙමු. ඔබට ජයග්‍රාහී සුබ දවසක්. Thank you.